අද හදමු කරවිල සම්බෝලයක්. මම මේකට මාළු සෝසුයි සෝයා සෝසුයි එකතු කරලා හදන්නේ. අපි බලමු කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මම මේකට ගත්ත කරවිල කරලක්. ඊට අමතරව මම ගත්ත ලුණු ගෙඩි දෙකක්. මේ දෙක ග්‍රෑම් 100ක් බරයි. සෝයා සෝස් මේස හැඳි 1යි. මාළු සෝස් මේස හැඳි 1යි. කෑලි මිරිස් තේ හැඳි භාගයයි. ගම් මිරිස් තේ හැඳි භාගයයි. දෙහි කෑල්ලක් ගත්තා. ලුණු රස අනුව හමු මිරිස් කරල් 3ක් ගත්තා. මේකත් ග්‍රෑම් 15ක් විතර බරයි. තක්කාලි ගිරි දෙකක් ගත්තා. මේකත් ග්‍රෑම් 100ක් බරයි. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මේකේ පළවෙනි පියවර තමයි අපි කපා ගන්න ඕන අවශ්‍ය ටික ඉස්සෙල්ලා කපා ගමු. කරවිල කපද්දී හීනියට පෙති කපා ගන්න ඕන. කරවිල ටිකක් දැන් කපාගෙන ඉවරයි. මේ තියෙන කරවිල. අපි ඊළඟට අමුමිරිස් ටික කපා ගමු. අපි අමුමිරිස් කපද්දී මේ අලුව කෑල්ල හැඩයට පුළුවන් තරම් හීනියට කපා ගමු. ඔයාලට පේනවා ඇති මේ මම පුළුවන් තරම් හීනියට තමයි කපා ගත්තේ. අමුමිරිස් ටිකත් කපාගෙන ඉවරයි. මම දැන් තක්කාලි ටික කපා ගන්න යන්නේ. අපි තක්කාලි ටිකත් පෙති කපා ගමු. හීනියට. තක්කාලි ටිකත් කපාගෙන ඉවරයි. ලුණු ටික අපි කපා ගමු. ටිකත් කපාගෙන ඉවරයි. අපි දැන් දෙවෙනි පියවර. අපි දැන් කරවිල ටික බෙදගමු. දැන් තෙල් රත් වෙලා තියෙන අපි කරවිල ටික බෙදගමු. අපි කරවිල බෙදගද්දී වැඩි කර නොකර බෙද ගන්න ඕන. දැන් කරවිල ටික බෙදගෙන ඉවරයි. අපි දැන් කරවිල සම්බෝලේ හදාගමු. අපි මුලින්ම කරවිල එකතු කරනවා. ඊට පස්සේ ලුණු ටික. ඊට පස්සේ ආමු මිරිස් ටික. ඊට පස්සේ ගම් මිරිස් ටික. ඊට පස්සේ කෑලි මිරිස්. ඊට පස්සේ මේ දෙක හොඳට අපි කලවම් කරගමු. අපි මේකට ලුණු එකතු කරන්නේ අන්තිමේට. මොකද අපි මේකට මාළු සෝසුයි එහෙම නැත් සෝයා සෝසුයි එකතු කරන හින්දා ඒ දෙකේ ලුණු තියෙනවා. ඒකෙන්ද ඒ දෙක එකතු කරාට පස්සේ ලුණු රස බලලා ලුණුයි දෙහි එකතු කරගමු. අනිත් එක මම දැන් මේකට කරවිල ගත්තා ග්‍රෑම් 300ක්. අපි දැන් අන්තිමයට එකතු කරනවා තක්කාලි ටික. දැන් ඊළඟට අපි සෝයා සෝස් ටික එකතු කරනවා. ඊළඟට මාළු සෝස් ටික එකතු කරනවා. දැන් අපි අයිමත් හොඳට මේ ටික කලවම් කරනවා. ඊට පස්සේ දෙහි ටිකත් එකතු කරමු. අපි දැන් බලමු ලුණු. අපි ලුණු බලලා ලුණු මදිනා වේදලක් අපි ලුණු එකතු කරමු. අපි ලුණු පොඩ්ඩක් එකතු කරගමු. තමුන්ගේ රසායනව තමු ලුණු එකතු කරගන්න. දැන් අපේ කරවිල සම්බෝලේ හදලා ඉවරයි. අපි මේක මාළු සෝස් එක්ක එකතු කරලා තමයි හැදුවේ. ඉතින් අපේ කරවිල සම්බෝල ඔකටියත් හදලා බලන්න. හදලා බලලා රස බලන්න.
මගේ YouTube channel එක subscribe කරගන්න. එතකොට අපිට අලුත් වීඩියෝ වලින් හම්බ වෙන්න පුළුවන්. bell එකත් press කරන්න. like එකකුත් දාන්න. අපි එනම් අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු.